ජූරොකුබන් දෙන්වදේ, දෙන්වා කියනවා දුරකථනය, දෙන්වදේ දුරකථනයෙන් හොන්ඩා සහ කිතයම සන් අතර වෙන කයිව එකකුයි තියෙන්නේ. හොන්ඩා සන් කියනවා හයි හොන්ඩා දෙස්. ඔව් හොන්ඩා වේ. හොන්ඩා සන් ෆෝන් එක ආන්සර් කරලා එයා කියනවා ඔව් හොන්ඩා වේ කියලා. කිතයම සන් අනිත් පැත්තෙන් කතා කරනවා. එයා කියනවා කිතයම හනකො දෙස්. එයාගේ නම කිතයම හනකො කියලා එයා කියනවා. සුමිමසෙන් excuse me සමා වෙන්න වගේ අදහසක්. හිස් තැනක් තියෙනවා. හොන්ඩා සන් පිළිතුරු දෙනවා නැවතත් හයි චොත්තෝ මත්තෙ කුදසයිනේ. ඔව් ටිකක් රැඳී සිටින්න කරුණාකර කියලා එයා කියනවා. එතකොට කිතයම සන් කියන්න ඕනි මොකක්ද? හොන්ඩා සන් මේ විදියට ආන්සර් එක දෙන්න. පළවෙනි පිළිතුර තියෙනවා හිරුකෝ සන් වෝ ඔනෙගයි ෂිමස්. හිරුකෝ සන් කියන එක හිරුකෝ කියන එක නමක්. හිරුකෝ සන් වෝ ඔනෙගයි ෂිමස්. හිරුකෝ සන්ට කරුණා කර. ඔනෙගයි ෂිමස් කියන වචනය වඩාත් ගෞරවාන්විත වචනයක්, කරුණාකර කියන අදහස තියෙන, සහාය බලාපොරොත්තු වෙනවා වගේ අදහසක් තියෙනවා. දෙක හිරුකෝ සන් වෝ කුදසයි. හිරුකෝ සන් වෝ කුදසයි. කුදසයි කියන වචනේ කරුණාකර කියන අදහසක් තියෙනවා. නමුත් ඔනෙගයි ෂිමස් කියන එක වඩාත් ගෞරවාන්විතව අදහස් ප්‍රකාශ කරන්න භාවිතා කරන වචනයක්. හිරුකෝ සන් තෝ හනෂිමස්කා. හිරුකෝ සන් සමග කතා කරනවද කියන එක. ඒතර තුන්වෙනි පිළිතුර ගැලපෙන්නේ නැහැ, ගෞරවාන්විතත් නැහැ. හතර පිළිතුර හිරුකෝ සන් තෝ හනෂිමසෙන්කා. හිරුකෝ සන් සමග කතා කරමුද? ඒ විදියට අහන්න බැහැ මේ වගේ තැනකදී. ඒතර වඩාත් ගැලපෙන පිළිතුර ගෞරවාන්විත අහන විදිය පළවෙනි විදිය. හිරුකෝ සන් වෝ ඔනෙගයි ෂිමස්.